ඊසි ටයිටේනියම් අප හා සම්බන්ධ වී සිටින ඔබ ඉතා සාදරයෙන් පිළිගන්නා අතර මෙම වීඩියෝ මගින් කිසිදු අපහසුතාවයකින් තොරව ටයිටේනියම් ආලේපයක් සිදු කරන ආකාරය පහසුවෙන් ඔබට අවබෝධ කරගත හැක. පළමු පියවර ලෙස මතු පිට පොළව සකසා ගැනීම සිදු කළ යුතුය. එහිදී ග්‍රීස්, තෙල් වැනි දෑ පවතී නම් ඒ ඉවත් කිරීම සිදු කළ යුතුය. පොළව ටයිටේනියම් කරන විටදී ඔබ ස්කර්ටින් සඳහා ටයිටේනියම් යොදාගන්නේ නම් මාස්කින් ටේප් මගින් බිත්තිය සහ පොළව වෙන් කළ යුතුය. ඊසි ටයිටේනියම් ප්‍රොඩක්ට් එක මූලික කොටස් 3කින් සමන්විතය. 1. ඔබට අවශ්‍ය කලයකින් කිලෝ 20 ටයිටේනියම් බෑගය. 2. හાર્ඩ්නර් එක නැත්නම් විශේෂිත ගම් එක. සහ මතු පිට ආලේපිත සීලර් එක. දෙවන පියවර ලෙස ටයිටේනියම් බෑගය හොඳින් පෙනේරයකින් හලා ගන්න. තෙවන පියවර ලෙස ඊසි ටයිටේනියම් විශේෂිත හાર્ඩ්නර් ලීටරයක් ජලය ලීටර 8කට හොඳින් මිශ්‍ර කරගන්න. එහිදී ඔබට අවශ්‍ය පරිදි අනුපාතය අඩු කරගත හැකිය. ඉන්පසු ටයිටේනියම් කුඩු ජලය මිශ්‍රිත හાર્ඩ්නර් මගින් කලවම් කරගන්න. එහිදී පොටි හැඬලයෙන් ආලේප කරගත හැකි පදමට මිශ්‍රණය සකසා ගන්න. මේ සඳහා මෙවැනි මික්සින් මැෂින් එකක් භාවිතය වඩා සුදුසුය.
ඉන්පසු සකසාගත් පෘෂ්ඨය ජලය මගින් තෙත් කරගන්න. පොටි හැඩලයක් භාවිතයෙන් පොටි ආලේප කරන ආකාරයටම පළමු ලේයරය පහසුවෙන් ආලේප කරගන්න. සැලකිය යුතුයි. ස්කර්ටින් එක සහ පොළව එක විටදී ඇදීමක් සිදු කිරීම නොකළ යුතු අතර
එක් ස්තරයක් වේලුණ පසුව අනෙක ආලේප කිරීම සිදු කළ යුතුය. එසේම පාට දෙකකින් යුතු ටයිටේනියම් භාවිතා කරන විටදී මාස්කින් ටේප් මගින් වෙන් කර අවස්ථා දෙකකදී එකිනෙක ස්තර වේලුණ පසුව ආලේපය වඩා සුදුසුය. කොන්ක්‍රීට් කණුවක් කපරාදු කිරීමකින් තොරව ටයිටේනියම් ආලේපය සිදු කරන ආකාරය මේ ඔබ දකින්නේ. එහිදී රළු ස්තර ග්‍රයින්ඩරයක් භාවිතයෙන් සුමට කර ගැනීම සිදු කළ යුතුය. ඉන්පසු පෙරසේම සකසාගත් EC ටයිටේනියම් මිශ්‍රණය ආලේපය සිදු කළ යුතුය. පළමු ස්තරය හොඳින් වියලුණු පසුව දෙවන ස්තරය ආලේප කරන්න. එහිදී හැකිතාක් මනා නිමාවක් ලැබෙන පරිදි දෙවන ස්තරය ආලේප කළ යුතුය. දෙවන ස්තරය පැය 48ක කාලයක් වියලුණු පසුව 320 වැලි කඩදාසි මගින් සුමටව කපා ගන්න. එහිදී පළමු ස්තරය මතු නොවන පරිදි කපා ගැනීමට සැලකිලිමත් වන්න. කපාගත් සුමට පෘෂ්ඨය මතට සීලර් ආලේපය සිදු කරන්න. ශක්තිමත්භාවය වැඩි කර ගැනීම සඳහා දෙවරක් තෙවරක් ආලේප කරන්න. එහිදී ආලේපන වාර අතර 400 වැලි කඩදාසියෙන් පෘෂ්ඨය කැපීම අනිවාර්ය වේ.
මේ පරිද්දෙන් ඊසි ටයිටේනියම් යොදාගෙන ඔබගේ ගෙබිම, කොලම්, ස්ලැබ්, බිත්ති ආදියට මනා නිමාවක් ලබා ගන්න. අප නිෂ්පාදන සඳහා වගකීමක් සහිත අතර නිවැරදි උපදේශනය තුළින් ඉරිතැලීම් වලින් තොර ශක්තිමත් ටයිටේනියම් මතු පිටක් සකසා ගන්න. අප නිෂ්පාදන ඇනවුම් කිරීමට සහ උපදේශනය සඳහා 076 732 9 408 දුරකථන අංකය අමතන්න. ඊසි ටයිටේනියම් හා සම්බන්ධ වූ ඔබට ස්තුතියි.